පවර්හෑන්ඩ් ප්ලාන්ටේෂන් ආයතනය 2025 පෙබරවාරි 21 වෙනි දින කර්මාන්ත අමාත්‍යාංශය සහ කර්මාන්ත සංවර්ධන මණ්ඩලය විසින් පවත්වනු ලැබූ ඉන්ඩස්ට්‍රියල් බ්‍රෑන්ඩ් එක්සලන්ස් 2024 අවෝඩ් සෙරමනි එකේ මෙරිට් අවෝඩ් එකකින් පිදුම් ලබනවා. ඉතින් ශ්‍රී ලංකාවේ ඉන්වෙස්ට්මන්ට් ප්ලාන්ටේෂන් ෆීල්ඩ් එකේ ලංකාවේ නම්බර් 1 විදිහට ඉන්න පවර්හෑන්ඩ් ප්ලාන්ටේෂන් ආයතනයට පමණයි මේ විදිහේ ඇගයුම් සම්මානයක් හිමිවන්නේ. ඉතින් මෙම සම්මානය කර්මාන්ත ඇමති සුනිල් හඳුන්නෙත්ති මහතා විසින් පවර්හෑන්ඩ් ප්ලාන්ටේෂන් ආයතනය වෙත පිරිනමන ලදී.